ඔයත් ඉංග්‍රීසි වලට සම්පූර්ණයෙන්ම ආධුනිකයෙක් නම් කරන්න තියෙන හොඳම වැඩේ තමයි Tamanට මතක තියාගන්න පුළුවන් සරල වාක්‍ය අධ්‍යයනය කරන එක. ඉතින් අද තියෙනවා හොඳ ඉංග්‍රීසි සරල වාක්‍ය 20ක්. ඉතින් මුල ඉඳලා අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. ඔයාලගේ දැනුමට අත්‍යවශ්‍ය වෙන හොඳ ඉංග්‍රීසි වාක්‍ය කීපයක් අදත් මම කියලා දෙනවා. අපි යමු පළවෙනි වාක්‍යයට. නයන ඇගේ බල්ලට කැව්වා. දැන් කනවට කියන්නේ eat නේ. කවනවට කියන්නේ මොකද්ද? කවනවට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් feed කියලා. දැන් ඒකේ අතීත කාලේ ක්‍රියාපදේ තමයි fed. එතකොට නයන ඇගේ බල්ලට කැව්වා කියන එක අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් නයන fed her dog. ඇගේ බල්ලට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් her dog. නයන fed her dog. මට ඔයාගේ හිනාව නැතුව පාළුයි. පාළුයි. මොකක් හරි අපිට හිතන්නකො අපිට කෙනෙක් නැතුව පාළුයි නා. අපිට කියන්න පුළුවන් I miss you කියලා. එතකොට I miss you කියන්නේ ඔයා නැතුව මට පාළුයි, ඔයාව මට මතක් වෙනවා කියන එක තමයි එකෙන් අදහස් කරන්නේ. එතකොට අපිට දැන් මට ඔයාගේ හිනාව නැතුව පාළුයි. අපිට කියන්න පුළුවන් I miss your laugh. I miss your laugh. මට ඔයාගේ හිනාව නැතුව පාළුයි. I miss your laugh. එයාට ලොකු අත් තියෙනවා. හිතන්නකෝ ඔහුට ලොකු අත් තියෙනවා කියලා අපිට ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ. එතකොට ලොකු අත් නම් අපිට කියන්න පුළුවන් large hands කියලා. එතකොට එයාට ලොකු අත් තියෙනවා අපිට කියන්න පුළුවන් he has large hands. He has large hands. එයාට ලොකු අත් තියෙනවා. ඔයා මගේ කාලය නාස්ති කරනවා. කියන්නේ මේ කතා කරන මොහොතේ දැන් වෙන දෙයක්. දැන් නාස්ති කරනවට කියන්නේ අපි waste කියලා. දැන් මේ මොහොතේ කරන දෙයක් නේ අපි කතා කරන්නේ. එතකොට මේකට ing එක අහු වෙනවා. මේකේ e එක කැපෙනවා. wasting. එතකොට ඔයා මගේ කාලය නාස්ති කරනවා. You are wasting my time. You are wasting my time. ඔයා මගේ කාලය නාස්ති කරනවා. You are wasting my time. මම ඒක දැක්කා. දකින්නවට කියන්නේ see. අතීත කාලේ ක්‍රියාපදේ තමයි saw. එතකොට මම ඒක දැක්කා අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් I saw it කියලා. I saw it. මම ඒක දැක්කා. දැන් හිතන්නකෝ මම ඒක දැක්කේ නැහැ වගේ නැත යන අර්ථයේ වාක්‍යයක් හදනවා නම් කොහොමද හදන්නේ? එතකොට අපි did කියන උපකාරක ක්‍රියාපදය ගන්නවා. I didn't see it. so කියලා ගන්නෙ නැහැ. did කියන උපකාරක ක්‍රියාපදය දැම්මහම සම්පූර්ණ වාක්‍යයම අතීත කාලය කියලා හැඟවෙන නිසා දෙපාරක් එහෙම හංගවන්න ඕනේ නැහැ. did එක දැම්මහම ඒක හැඟවෙනවා. එතකොට I didn't see it. දැන් ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහනකොට ඔයා ඒක දැක්කද කියලා අහනවා නම් අපි මෙන්න මේ did කියන උපකාරක ක්‍රියාපදයම මුලට අරගන්නවා. ටික අහන්න පුළුවන් did you see it කියලා. ඔයා ඒක දැක්කද? did you see it? මම මුකුත් කිව්වේ නැහැ. දැන් කියනවට කියන්නේ say. දැන් කිව්වේ නැහනේ. අපිට කියන්න පුළුවන් said. අතීත කාලේ said. මුකුත් කිව්වේ නැහැ. දැන් I didn't say anything කියනවට වැඩිය අපිට ඉංග්‍රීසියෙන් වඩා ලස්සනයි I said nothing කියලා කියන්න පුළුවන් නම් තමයි වඩා ලස්සන. I said nothing. I did not say anything කියලා කිව්වොත් ඒකේ වැරද්දක් නැහැ. නමුත් වඩා නිවැරදි ක්‍රමය තමයි මේක. I said nothing. අමතක කරන්න එපා. අමතක කරන්න එපා කියලා අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් don't forget. Don't forget. අමතක කරන්න එපා. ජනේලය වහන්න. වහන්න අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් close. එතකොට ජනේලය නම් the window. අපි දන්න දෙයක් ගැන කතා කරන්නේ the window. Close the window. ජනේලය වහන්න. Close the window. එයා වැරද්දක් කරා. දැන් කරා කියන එකට he did a mistake කියනවට වැඩිය එහෙම කියන්නේ අපි ඉංග්‍රීසියෙන් ඇත්තටම he did a mistake කියලා කියන්නේ වැරද්දක් වගේ දෙයක් කරනවට අපි ගන්න ක්‍රියාපදය තමයි make. එතකොට ඒකේ අතීත කාල ක්‍රියාපදය made.
එයා වැරද්දක් කරා කියන එක අපිට කියන්න පුළුවන් he made a mistake. එහෙම නැත්නම් කාන්තාවක් නම් අපිට she made a mistake. එය වැරද්දක් කරා. she made a mistake. නාමල් ලොකු කරදරයක වැටලා ඉන්නේ. දැන් ලොකු කරදරයක වැටලා ඉන්නවා නම් අපිට කියන්න පුළුවන් in trouble කියලා. in trouble. එතකොට නාමල් ලොකු කරදරයක වැටලා ඉන්නේ කියන එක අපිට කියන්න පුළුවන් he is in big trouble. he is in big trouble. එහෙම නැත්නම් නාමල් is in big trouble. නාමල් ලොකු කරදරයක වැටලා ඉන්නේ. නාමල් is in big trouble. නාමල් ලොකු කරදරයක වැටලා ඉන්නේ. මම ඒකට උනන්දුවක් නැහැ. මොකක් හරි දෙයකට උනන්දුවක් නැත්නම් අපිට interested කියන වචනේ ගන්න පුළුවන්. දැන් කොහොමද අපි කියන්නේ? අපිට කියන්න පුළුවන් I am not interested in that. මම ඒකට උනන්දුවක් නැහැ. interested. ඒක හොඳට මතක තියාගන්න පණ තියෙන දෙයක්. කතෘ විදියට આવොත් අපිට ed දාන්න වෙනවා. හිතන්නකෝ ඒක රසවත්. ඒකට උනන්දුවක් ඇති වෙනවා. එතකොට අපිට කියන්න පුළුවන් it is interesting. අන්න ඒකයි. it කියන එක આવොත් හැමතිස්සෙම ing වලින් තමයි ඉවර වෙන්නේ. it is interesting. කතෘ මම නම් මම හරි කවුරු හරි පණ තියෙන දෙයක් આવොත් එහෙම අපි ගන්නෙ ed ස්වරූපෙන් ඒකේ නාම විශේෂණය. හරි. එතකොට I am not interested in that. මට ඒකට කිසි උනන්දුවක් නැහැ. මම ඔහුත් එක්ක කතා කරා. දැන් කතා කරනකොට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් speak කියලා කියන්න පුළුවන්. තව talk කියලා කියන්න පුළුවන්. දැන් මේක අතීත කාලේ talked ed. එතකොට I talked ඔහුත් එක්ක නම් අපිට කියන්න පුළුවන් with him. I talked with him. මම ඔහුත් එක්ක කතා කරා. I talked with him. ගොඩක් ස්තුතියි. දැන් ගොඩක් ස්තුතියි නම් අපි කියනවා thank you so much කියලා කියනවා. නේ. තව ක්‍රමයක් තියෙනවා. ඇත්තට සමහර අය මේක වැඩි භාවිත කරන්නේ අපිට thanks a lot කියලා කියන්න පුළුවන්. thanks a lot. සමහර අය thank you very much කියන එක තමයි වැඩිපුර use කරන්නේ. නමුත් අපිට thanks a lot කියලාත් කියන්න පුළුවන්. මේකත් ගොඩක් භාවිතයේ තියෙන එක. thanks a lot. ඔහු ඔහුගේ පොරොන්දුව කැඩුවා. කඩනවට කියන්නේ break. කැඩුවට කියන්නේ broke. එතකොට ඔහු ඔහුගේ පොරොන්දුව කැඩුවා අපිට කියන්න පුළුවන් he broke his promise. he broke his promise. ඔහු ඔහුගේ පොරොන්දුව කැඩුවා. he broke his promise. දැන් මොන හරි කෑමක් අපි කනකොට එන්න අපිත් එක්ක බෙදාගෙන කමු කියලා අපිට කියන්න ඕනේ. කොහොමද අපි ඕක කියන්නේ? අපිට කියන්න පුළුවන් let's have a bite to eat. let's have a bite to eat. මොන හරි එකට බෙදාගෙන කමු කියන එක තමයි ඔකෙන් කියන්නේ. let's have a bite to eat. මම වඩා කැමති ඇවිදින්න. වඩා කැමති නම් හොඳ ඉංග්‍රීසි වචනයක් තියෙනවා prefer කියලා. prefer. එතකොට මම වඩා කැමති ඇවිදින්න I prefer walking. එහෙම නැත්නම් I prefer to walk කියලා කියන්නත් පුළුවන්. මේ දෙකෙන් කැමති එකක්. දෙකම හරි. I prefer to walk. I prefer walking. අපි රාත්‍රී ආහාරයට ආප්ප කෑවා. කනවට කියන්නේ eat, කෑවනම් ate. එතකොට we ate hoppers රාත්‍රී ආහාරයට අපිට කියන්න පුළුවන් for dinner. we ate hoppers for dinner. අපි රාත්‍රී ආහාරයට ආප්ප කෑවා. මට වතුර වීදුරුවක් ඕනේ. දැන් වතුර වීදුරුවක් අවශ්‍යයි. එතකොට want කියනකට වැඩිය මේ අවස්ථාවේදී need කියන එක තමයි වඩා නිවැරදි. එතකොට I need a glass of water. I need a glass of water. මොකද need කියන්නේ දැඩි අවශ්‍යතාවයක්. දැඩි අවශ්‍යතාවයකදී අපි need කියන වචනේ තමයි ගන්න. එතකොට I need a glass of water. මට වතුර වීදුරුවක් ඕනේ. I need a glass of water. මේක හොඳ මෝස්තරයක්. දැන් මෝස්තරයට අපිට කියන්න පුළුවන් ඩිසයින්. හොඳ මෝස්තරයක්. a design. එතකොට හොඳ කියන එනවා. එතකොට a good design. මේක හොඳ මෝස්තරයක් කියලා අපිට කියන්න පුළුවන්. This is a good design. This is a good design.
මේක හොඳ මෝස්තරයක්. එතකොට මේ කියන එක මේ සමහර වෙලාවට ද කියන එක ගොඩාක් දෙනෙක්ට එන්නේ නැහැ. ඒකට මම පොඩි ෂෝට් කට් ක්‍රමයක් කියලා දෙන්නම්. ගොඩක් වෙලාවට මේ සිංහල වචනයක අල්ක යන්න තිබ්බොත් එහෙම කියන එක ගොඩක් වෙලාවට එනවා. 70ක් 80ක් දුරකටම එහෙම තමයි. හැබැයි සිංහල වචනේ අල්ක යන්න තිබ්බා කියලා ඉංග්‍රීසි වචනේ කියලා නොවන අවස්ථාවකුත් තියෙනවා. එහෙම වචන කීපයකුත් තියෙනවා. හරි මම මේ වචන කීපය කියන්නම් මොනවද කියලා අපි යන්කෝ ඊළඟ එකට. ඒක හොඳ ආරංචියක්. දැන් ආරංචියට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් නිවුස් කියලා. නේද? ආරංචියට අපිට ඉංග්‍රීසියෙන් නිවුස් කියලා කියන්න පුළුවන්. එතකොට හොඳ ආරංචියට අපිට කියන්න පුළුවන් good news කියලා. එතකොට හොඳ ආරංචියක්. මෙතන good news කියලා කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන්. ඇත්තටම ඉංග්‍රීසියෙන් good news කියලා අපිට කියන්න බෑ. මම ඔයාලට කිව්වා අල්ක යන්න આવොත් එකක් එනවා කියලා. හැබැයි එහෙම නොවන අවස්ථා තියෙනවා කියලා. අන්න මේක ඇවිල්ලා එහෙම අවස්ථාවක්. මොකද නිවුස් කියන එක අපි ඉංග්‍රීසි භාෂාවේ සලකන්නේ uncountable noun එකක් විදිහට. uncountable noun. එතකොට මේකෙදි ඒ කියන්නේ uncountable කියන්නේ ගණන් කරන්න නොහැකි දේවල් විදිහට. ගණන් කළ නොහැකි. එතකොට මේකේ සුභාරංචියක් කියලා තිබ්බා කියලා අල්ක යන්න තිබ්බා කියලා මේකේ good news කියලා අපිට කියන්න බෑ. එතකොට අපි කියන්නේ that is good news. that is good news. that is a good news කියලා එහෙම ඉංග්‍රීසියෙන් කියන්න බෑ අල්ක යන්න තිබ්බා කියලා. ඒකට හේතුව තමයි ගණන් කරන්න බැරි වචන තියෙනවා. ඒ කියන්නේ ඒකේ බහුවචනෙත් ඒකමයි ඒක වචනෙත් ඒකමයි. දැන් එහෙම වචන ලිස්ට් එකක් මම යට දීලා තිනවා. බලන්න. accommodation කියන වචනේ. advice කියන වචනේ. baggage. එතකොට මේ baggages, advices, accommodations මේ දැන් furniture කියන්නේ මොනවද? ගෘහෝපකරණ. furnitures කියලා කියන්නේ. ඒ බහුවචනේ ඒක වචනේ ඒකම තමයි. දැන් අපි ගත්තොත් bread කියන එකෙත් එහෙමයි. හිතන්නකෝ මම පාන් ගෙඩියක් ගන්න යනවා කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ I am going to buy a bread කියලා කියන්නේ ඉංග්‍රීසියෙන්. කියන්නේ I am going to buy some bread කියලා එන්න ඕනේ. අන්නේ some කියලා දාන්න පුළුවන්. some. නැත්තම් කියලා දාන්න බෑ මේ වලට. මොකද ඉංග්‍රීසි භාෂාවේ uncountable ගණන් කරන්න බැරි දේවල් වලට අපිට දාන්න බෑ. හරි n හරි දාන්න බෑ. හරි. එතකොට අද ඉංග්‍රීසි හොඳ වාක්‍ය කීපයක් ඉගෙන ගත්තා. ඉතින් දිගටම මේ වීඩියෝ කීපයම හොඳට බලාගෙන යන්න. මොකද මේවා ගොඩක් වැදගත් වෙන හොඳ වාක්‍ය තමයි තියෙන්නේ. හරි අපි එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.